ඔච්චර දඟලන්න එපා. දඟලනකොට ඌ කලබල වෙනවා. ඔය බලන්න. කොල්ල දියම් මචං. විශේෂ සත්කාරයක් කරන්න යන්නේ. ඔහොම දාන්න. ඒ හැමිනෙන්න එපා. දාන්න. අයියෝ! සිද්ධාමිට ගහනවා. ආ කතරමා. මට සිද්ධාලේප දීපන්. කාටද? අයියෝ. උටද උඹටද? එපා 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 සිද්ධාලේප ගන්න එපා. ඔවුන්ට එකතු කරපන්. අනේ. ආ ඒ ආවත් අනේ. මට ටිකක් දීපන්. කෙල ටිකක් ගාගෙන එතකොට හරියද? මම ඇන්ටි අපි ඊ ඌ කොහොමද බං? ඩෙටෝල් එකක් දෙන්න බොන්න. බොන බොන. චුට්ටක් බිව්. ඩෙටෝල් බොන්නේ නැහැ මෝඩයෝ. නෑ අලුත් එක බොනවා. අය නහය වහගන්න. අනේ මට නෑ අම්මේ. නෑ බොන්නේ නෑ. බලමු. බොන්නේ නෑ බොනවා මේ. මේක දාපන් වෙන කකුලට. මේ කකුලට දාන්නේ මොකද ඩෙටෝල්? බීපන් බීපන්. මට මතකයි මං බිව්වේ නෑ ගිය සැරේ. දැන් බීපන්කෝ. ගිය සැරේ වැඩ නෑ. රෑට පොවත් අතේ ගාලා ගාගෙන ඉන්න ඕක ඉතින්..